අයිවෝන් කෙරවිගන්න PCP ඩිසයින වීඩියෝ සීරිස් එක 8 වෙනි වීඩියෝ එකට. ඉතින් මම මොකද ඩිසයින් එක කරගෙන යද්දි මේ KiCAD එක ඇතුළේ ඔයාලට අවශ්‍ය කරන සේරම කොම්පොනන්ට්ස් හොයාගන්න බැරි වෙන්න පුළුවන්. ඒකට හේතුව තමයි මේ KiCAD එක ඇතුළේ මේ ලෝකේ තියෙන සේරම කොම්පොනන්ට්ස් වල ලයිබ්‍රරිස් නැති නිසා. ඉතින් මේකට විසඳුම් දෙකක් තියෙනවා. පළවෙනි එක තමයි ඔයාලට අවශ්‍ය කොම්පොනන්ට් එකේ ලයිබ්‍රරි ඉන්ටර්නෙටින් හොයාගෙන ඒක KiCAD එක ඇතුළේ ඉන්ස්ටෝල් කරන එක. දෙවෙනි ඔප්ෂන් එක තමයි තමන්ගෙම කියලා කොම්පොනන්ට් ලයිබ්‍රරි එකක් හදාගන්න එක. ඉතින් මේ වීඩියෝ එකෙන් මම කියලා දෙන්නම් කොහොමද KiCAD එක ඇතුළට external libraries install කරගන්න කියලා. KiCAD library system එක ගත්තොත් එහෙම library වර්ග තුනක් තියෙනවා. ඒ තමයි symbol library, footprint library සහ 3D model library කියන වර්ග තුන. ඉතින් මම අද වීඩියෝ එකෙන් කියලා දෙන්නම් කොහොමද මේ KiCAD එක ඇතුළට symbol libraries සහ footprint libraries install කරන්න කියලා. ඉතින් මේ libraries අපිට download කරගන්න option කීපයක්ම තියෙනවා. එකක් තමයි සමහර කට්ටිය libraries හදලා GitHub repos වල දාලා තියෙනවා. ඉතින් අපිට ඒව download කරලා මේ KiCAD එක ඇතුළේ install කරන්න පුළුවන්. එහෙම නැත්නම් මේ internet එකේ මේ libraries ගන්න වෙනම websites තියෙනවා. හරියට snapPDA Topart වගේ. ඉතින් මම ඉස්සෙල්ලාම උදාහරණයක් හැටියට පෙන්නන්නම් කොහොමද KiCAD එක ඇතුළට Arduino libraries ගේන්නේ කියලා. ඉතින් මේකට Google එකට ගිහිල්ලා KiCAD Arduino library කියන එක search කරන්න. ඉතින් මේ පළවෙනි option එක හැටියට GitHub link එකක් එවි. ඒක click කරන්න. ඉතින් මේ GitHub page එක link එක මම පළවෙනි description එකේ දාලා තියන්න. ඔයාලට මේ link එකෙන් මේ page එක කෙලින්ම යන්න පුළුවන්. ඉතින් අපි පළවෙනිට ගියොත් එහෙම මේ library තියෙන්නේ මොනවද කියලා මෙතන කියලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ symbol libraries, footprint libraries සහ 3D libraries කියන තුනම තියෙනවා. ඉතින් KiCAD එක Arduino libraries එනවා. ඒත් මේ library KiCAD default library වල නැති Arduino board කීපයකම libraries තියෙනවා. ඉතින් මේක download කරන්න මෙතන උඩ තියෙන code කියන button එක click කරන්න. ඊට පස්සේ මෙතනින් download zip කියන option එක click කරන්න. එතකොට මේ library zip file එක අපේ computer download වෙවි. ඊට පස්සේ යන්න files වලට ගිහලා download folder එකට යන්න. ඉතින් මේ download කරගත්තු KiCAD library එක KiCAD එකට install කරන කලින් මම recommend කරනවා මේ library කොහේ හරි permanent තැනකට copy කරගන්න කියලා. මොකද ඒකට හේතුව තමයි මේ library කොහේ හරි delete කරොත් එහෙම නැත්නම් කොහේ හරි move කරොත් එහෙම KiCAD එකට මේ library එක track කරන්න බැරුව වෙනවා. ඉතින් ඒක නිසා මම මුලින්ම හදාගත්ත KiCAD folder එක ඇතුලේ libraries කියලා වෙනම folder එකක් හදාගන්න. ඊට පස්සේ මම හදාගත්ත libraries folder එක ඇතුලට මෙන්න මේ KiCAD library එක drag and drop කරනවා. ඊට පස්සේ මේක right click කරලා extract all දෙන්න. එතකොට මේ zip file එක extract වෙයි. ඉතින් අපි මේ extract කරගත්ත folder එක ඇතුලට ගියොත් එහෙම අපිට බලා ගන්න පුළුවන් Arduino libraries වලට අවශ්‍ය කරන files ටික. ඉතින් මේක මුලින්ම 3D shapes කියලා 3D models තියෙන folder එකක් තියෙනවා. ඊට පස්සේ යටින් තියෙන arduino.pretty කියලා folder එකක්. මෙන්න මේ folder එක ඇතුලේ තමයි KiCAD අවශ්‍ය කරන footprint save කරලා තියෙන්නේ. ඊට පස්සේ මෙතන යට තියෙන arduino.lib කියලා file එක. මේක තමයි KiCAD එකට අවශ්‍ය කරන symbol library file එක. හරි. ඉතින් දැන් මම කියා දෙන්න කොහොමද මේ library එක KiCAD එකට install කරන්න කියලා. මේකට KiCAD project manager window එකට ගිහිල්ලා උඩ තියෙන preference button එක click කරන්න. මෙතන එන options එක manage symbol libraries සහ manage footprint libraries කියලා. මේ දෙකෙන් ඉස්සෙල්ලාම manage symbol library කියන එක click කරන්න. ඊට පස්සේ මෙතන option දෙකක් තියෙනවා global libraries සහ project specific libraries කියලා. මේකෙන් global libraries කියන option එක click කරන්න. ඊට පස්සේ මෙතන යට තියෙන file icon එක click කරන්න. ඉතින් මෙතනදී කරන්න තියෙන්නේ අපි extract කරගත්ත library folder එක ඇතුළට යන එක. එතකොට එතන තියෙන arduino.lib කියන file එක මේක select කරලා open කරන්න. එතකොට මේ Arduino symbol library එක මෙන්න මේ library table එකට add වෙවි. ඊට පස්සේ okay button එක ඔබන්න. හරි ඊළඟට අපි footprint libraries install කරන්න. මේක ඉස්සෙල්ලා වගේම preference ගිහිල්ලා manage footprint libraries යන්න. ඉතින් මෙතනදී global libraries කියන tab එක select කරලා යට තියෙන file browser එක click කරන්න. හරි ඉතින් මෙතනට දෙන්න ඕනේ
මේ ලයිබ්‍රරි එකට අදාළ කරන ෆුට්ප්‍රින්ට්ස් තියෙන ෆෝල්ඩර් එක. ඉතින් ඒකට යන්න අපි එක්ස්ට්‍රැක්ට් කරගත්ත ෆෝල්ඩර් එක ඇතුළට. මේ ෆෝල්ඩර් එක ඇතුළේ තියෙන arduino.pretty කියලා ෆෝල්ඩර් එක. ඉතින් මේක ඇතුළේ තමයි මම ඉස්සෙල්ලා කිව්වා වගේ footprint libraries තියෙන්නේ. ඉතින් මේක සිලෙක්ට් කරලා select folder දෙන්න. හරි. ඉතින් මේ footprints වලට අදාළ library folder එකත් මෙන්න මේ library table එකට add වෙවි. ඊට පස්සේ okay දෙන්න. හරි. ඉතින් අපි සාර්ථකව Arduino library ටික install කරා. දැන් අපි normal විදිහට schematic එකට ගිහිල්ලා Arduino කියලා search කරොත් එහෙම අපි install කරගත්ත library එක බලා ගන්න පුළුවන්. ඉතින් මේ library එකේ විශේෂයෙන්ම Arduino Pro Mini, Arduino Pro Micro වගේ boards තියෙනවා. ඉතින් මේ boards මේ සාමාන්‍යයෙන් අපේ KiCAD default library ඇතුලේ එන්නේ නැහැ. ඉතින් මම ඊළඟට කියා දෙන්න Snap EDA කියන වෙබ්සයිට් එක පාවිච්චි කරලා කොහොමද අපට අවශ්‍ය කරන component එකට අදාළ library download කරලා KiCAD එක ඇතුලේ install කරන්න කියලා. ඉතින් මේ වෙබ්සයිට් එකට අදාළ link එක මම පල්ලෙහා description එකේ දාලා තියන්න. ඉතින් ඒකෙන් ඔයාලට මෙන්න මේ web page එකට එන්න පුළුවන්. මෙතන තියෙන search bar එක. මෙතන ඔයාලට අවශ්‍ය කරන ඕන component එක search කරන්න පුළුවන්. මම උදාහරණයක් හැටියට NE555 කියන IC එක search කරන්න. ඉතින් මේ NE555 කියන IC එක එක manufacturers එක package වලින් හදලා තියෙනවා. ඉතින් මම මෙතන NE555 TD කියන option එක select කරන්න. එතකොට මේ component එකට දාලා footprint එකයි symbol library එකයි මෙතන බලා ගන්න පුළුවන්. අපට අවශ්‍ය නම් 3D library බලන්න මෙතන උඩ option එකක් තියෙනවා. ඒක පාවිච්චි කරලා මේ component එකේ 3D model එකත් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේක download කරන්න කලින් මේ website එකේ register වෙන්න ඕනේ. ඉතින් ඕගොල්ලෝ මෙතෙන්ට ගිහිල්ලා මේ website එකේ register වෙන්න. ඊට පස්සේ මේ website එකේ register වුණාට පස්සේ මේ component එකට අදාළ library download කරන්න මෙතන තියෙන download symbol and footprint කියන option එක click කරන්න. මෙතන තියෙන list එකෙන් KiCAD කියන එක select කරන්න. ඊට පස්සේ KiCAD version එක select කරන්න එවි. මෙතනින් අපිට අදාළ version එක select කරගන්න. ඉතින් මම මෙතනින් KiCAD version 6 and later කියන option එක select කරගන්න. ඊට පස්සේ අපේ computer ඇතුලේ download වෙච්ච library එක ඉස්සෙල්ලා වගේම අපි හදාගත්ත library folder එකට copy කරගන්න. ඊට පස්සේ මේක ඉස්සෙල්ලා වගේම extract කරගන්න. ඉතින් අපි extract folder එකට ගියොත් එහෙම අපිට බලා ගන්න පුළුවන් මේ library එකට අදාළ කරන files ටික. හරි. ඉතින් ඉස්සෙල්ලා වගේම මේ library install කරන්න KiCAD project manager window එකට ගිහිල්ලා preference ගිහිල්ලා manage symbol library යන්න. ඊට පස්සේ මෙතනින් global libraries කියන එක select කරලා මෙතන යට තියෙන file icon එක click කරන්න. ඊට පස්සේ යන්න අපි extract කරගත්ත file එකට. මේ file එක ඇතුළට ගියාම .lib කියලා අපිට අවශ්‍ය කරන library file එක බලා ගන්න පුළුවන්. ඉතින් මේක select කරලා open දෙන්න. ඊට පස්සේ මේ library අපේ library table එකට add වෙවි. ඊට පස්සේ okay ඔබන්න. ඊට පස්සේ footprint libraries add කරන්න IMF preference ගිහිල්ලා manage footprint libraries යන්න. ඊට පස්සේ global libraries කියන එක select කරන්න. ඊට පස්සේ මෙතන යට තියෙන file icon එක click කරන්න. ඉතින් මෙතනදී footprints තියෙන folder එක විදියට අපි extract කරගත්ත folder එකම කෙලින්ම දෙන්න. ඒ කියන්නේ අපි extract කරගත්ත folder එක select කරලා යට තියෙන select folder කියන එක දෙන්න. එතකොට මේ library folder එකම මේ footprints table එකට add වෙවි. ඊට පස්සේ මෙතන okay button එක ඔබන්න. හරි. එහෙනම් අපි සාර්ථකව Snap EDA එකට අදාළ කරන library install කරා. ඉතින් අපි normal විදිහට schematic edit එකට ගිහිල්ලා NE555 search කරොත් එහෙම අපි install කරපු NE555 TD කියන component එක බලා ගන්න පුළුවන්. ඉතින් මේ component එක ගත්තොත් එහෙම මේ component එකේ symbol එක විතරයි පෙන්වන්නේ. footprints library පෙන්වන්නේ නැහැ. ඉතින් මේ Snap EDA එකෙන් download කරන සමහර library වල මෙහෙම footprints පෙන්වන්නේ නැතුව තියෙන්න පුළුවන්. ඒ වුණාට කමක් නැහැ. ඔයා මේ symbol library normal විදිහටම පාවිච්චි කරලා schematic එකේ ඇඳ ගන්න.
ස්කීමැටික් එකෙන් ඇඳලා ඉවර වෙලා ඔයා normal විදිහටම annotate කරලා PCB edit එකට ගිහිල්ලා update PCB දෙන්න. ඉතින් ඔයා හරියට KiCAD එක ඇතුළට footprint folders දීලා තියෙනවනම් මේ NE555DT කියන එකේ footprint එක ගානට මේ PCB layout edit එකට එයි. ඉතින් මෙන්න මෙහෙම තමයි KiCAD එක ඇතුළට external libraries import කරන්නේ. ඉතින් මම ඊළඟ වීඩියෝ එකෙන් කියලා දෙන්න කොහොමද මේ KiCAD එක ඇතුළට 3D models ගේන්නේ කියලා.